කාත් එක්ක කතා කරලා පැය දෙකක් වුණොත් හොඳයි. උත්සාහගෙන ගෙද උස්සාගෙන ගෙද පොටකින් කිම්ද නගෝ, වසාගෙන දෙතන සලුවෙන් කිම්ද නගෝ, හදිසියෙන් නුඹ යන්නේ කොයිද නගෝ, අම්බලමේ නැවතිලා යමුද නගෝ. ඒ කිව්වන් පස්සේ දැන් ඉතින් හරිනේ, අර පැත්තෙන් අනිත් ඒ සැර ඒක තෝරන්න බෑ. අනිත් පැත්ත තේරුවා මේ බෝපේ ඉස්කෝලේ. උස්සාගෙන දෙත මඩ පැවරෙන සන්දා, වසාගෙන දෙතන පිළිදුගේ කිරි සන්දා. මම ලස්සනට කිව්වේ ඇයි? ඇවැට මස්සිනා පස්සෙන් යන හන්දා යන්නම් ඇයි මං තම රට දුර කන්දා. අන්නේ වගේ ඒවා කියන්නේ. අන්න අන්න ඒවා මරු. හරි, තව තියෙනවා ගෑණියෙක් යනකොට වෙලේ බත් කියනවා. යනකොට කොල්ලෙක් කුඹුරු කොට කොට ඉන්නවා. ඒකේ තියෙනවා මෙහෙම. වත්තියම්ම වැඩි වැඩි යනකොට ඔය කොල්ලා කියලා දිනේ වනාඩ ඇස වට්ටිය හිත තියෙනවද සිනා සිසී යන කල මොන ලස්සනද මෙයාකාර ආදර කුමට බැඳුනද හිනා වේ දිවෙන ගෙදර නෑ. ඒ පාර යකෝ හරි දෙයියනේ නෑ. ස්ටේජ් එකේ එනවනේ ඌ. ස්ටේජ් එකේ ඌ එනවා එහෙම නෑ. අනේ අනේ මට එන්නේ නෑ. ඒවා ගන්න..